ඉත ආදරයෙන් පිළිගන්නවා අදත් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකට. ඔන්න අද මම ඔයාලට ගෙනාවා බොහෝ දෙනෙක් මගෙන් ඉල්ලුවා ජම්ප් සූට් එකක් කරගන්න හැටි කියලා දෙන්න කියලා. ඉතින් පෞද්ගලිකවත් මම බොහෝ ප්‍රිය කරන ඇඳුමක් මගේ කාර්යබහුල ජීවිතේට මම බොහෝ විට අඳින්නේ මෙන්න මේ ජම්ප් සූට් එක තමයි. ඉතින් මම හිතුවා ඔයාලට මෙන්න මේ ජම්ප් සූට් එක නිවැරදි ආකාරයට කරගන්න ආකාරය කියලා දෙන්න ඕන කියලා. ඉතින් මේ ජම්ප් සූට් එක මම කරගන්නේ ගවුම සඳහා මූලික පදනම ආශ්‍රිත කරගෙන. ඉතින් මම ඔයාලට කලින් කරලා තියෙනවා පෑන්ට් එක සඳහා මූලික පදනම. ඒක තුලිනුත් අපිට මේක කරගන්න පුළුවන්. එතකොට අපිට බ්ලවුස් එක සඳහා මූලික පදනම සහ කලිසම සඳහා මූලික පදනම කියන බේසික් බ්ලොක් දෙකම අරගෙන තමයි එතකොට අපිට කරන්න වෙන්නේ. ඉතින් මම අද කරන්නේ මෙන්න මේ ගවුම සඳහා මූලික පදනම තුලින් අපිට පහසුවෙන්ම මේ ජම්ප් සූට් එක කරගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් මම හිතනවා ඔයාලා සියලු දෙනාටම අද ලෙසන් එක බොහෝ ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මම ස්කෙච් එක තුලින්ම අද ඔයාලට පැහැදිලි කරන්නම්. මෙන්න මේ ආකාරයට තමයි මම අද ජම්ප් සූට් එක කරගෙන තියෙන්නේ. එතකොට මේ විදිහට ස්ලීව්ලස් ආකාරයට තමයි ඔයාලට කැමති නම් මේකට ස්ලීව් එකක් දාගන්නත් පුළුවන්. ඒ වගේම මගේ බෙල්ල ගාවටම තියෙන විදිහට තමයි දාලා තියෙන්නේ. ඒ වගේම බෙල්ට් එකක් දාගෙන තියෙනවා. මෙන්න මේ විදිහට අපේ පහළ ජම්ප් සූට් එක මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. ඉතින් ඇත්තටම මේ ජම්ප් සූට් එක ඇඳහම අපිට ස්කර්ට් එකක් ඇඳ වගේම තමයි. අපි පෑන්ට් එකක් ඇඳ කියලා දැනෙන්නේ නැහැ. මොකද සමහර අය අකමැති පෑන්ට්ස් අඳින්න අකමැති අය ඉන්නවා. ඒ අයට මේක ස්කර්ට් එකක් ඇඳ විදිහටම අඳින්න පුළුවන්. හරිම පහසුයි. ඇත්තටම මගේ කාර්යබහුල ජීවිතයේදී මට ස්කර්ට්ස් බ්ලවුස් මැච් කර අඳින්න වෙලාවක් නැහැ. බොහෝ වෙලාවට මම මේ වගේ ඇඳුමක් කරගත්තම මට හරිම පහසුයි ඇඳගෙන ගමන යන්න හරිම වෙනින්ම මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලටත් මම අද අදහසක් විදිහට මොකද මේක try කරපු නැති අය ඇති තවමත් ජම්ප් සූට් එක. ඒ නිසා ඔයාලා මේක try කරලා අනිවාර්යයෙන්ම අඳින්න. ඔයාලගේ විනෝද චාරිකාවලට ඒ වගේම එදිනෙදා ගමන් සඳහා මේක ඉතාමත්ම සුදුසු ඇඳුමක්. ඒ වගේම තමයි මේක අපිට වටිනා රෙද්දකින් කරගන්නව නම් අපිට මේක පාටි එකක් සඳහා බොහොම ගැලවෙනවා. තරුණ යුවතියන් සඳහා කුඩා ස්ට්‍රැප් එකක් දාගෙන අපිට මේක විවිධ මෝස්තර වලින් කරගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට අඳින්න පුළුවන්. ඉතින් මේ සඳහා අපි ගන්න ඕන මෙෂර්මන්ට්ස් ටික මේ ටික තමයි සුපුරුදු පරිදි ගවුම සඳහා ගන්න මෙෂර්මන්ට්ස් ටික තමයි ගන්න අවශ්‍ය වෙන්නේ. ඒ වගේම මේ ජම්ප් සූට් එක කරගන්න අඩුම රෙදි ප්‍රමාණයකින් කරගන්නේ කොහොමද කියලා අද ලෙසන් එකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතාමත්ම වටිනා ලෙසන් එකක් ඔයාලට අද මම කියලා දෙන්නේ. ඉතින් මේක පියවරෙන් පියවර අධ්‍යයනය කරන්න වැඩි කාලයක් යන්නේ නැහැ. ඉතාමත්ම පහසුවෙන් මේ ඇඳුම කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන ජම්ප් සූට් එක නිවැරදිව බ්ලොක් එක සාදා ගන්නමින් මේක නිවැරදිව රෙද්ද කපා ගන්න මසා ගන්න කොහොමද කියලා බලමු. මුලින්ම අපි ගවුම සඳහා මූලික පදනම සාදාගත යුතු වෙනවා. එතකොට බේසික් බ්ලොක් එක හදාද්දී ඔයාලා මුලින්ම කොටුවක් හදාගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ කොටුවට පළලක් අවශ්‍යයි. ඒ වගේම කොටුවට දිගක් අවශ්‍යයි. එතකොට පපුවටය 42 4න් බෙදලා එන 10 මාර මේ කොටුවේ පළල විදිහට අපේ ගවුම උස 45 මේ කොටුවේ දිග විදිහටත් අරගෙන මම කොටුව ඇඳ ගන්නවා. 42 බෙදීම 4 10 මාර. මේ අනුව කොටුවේ පළල 10 මාරට ඇඳ ගන්නවා. මේක තමයි අපේ high point shoulder line එක. එන්න මේ high point shoulder එකේ ඉඳන් මම පහළට ගවුමේ උස මෙන්න මේ ආකාරයට 46ක් ලකුණු කරනවා. එතකොට අපි මුලින්ම හදාන්නේ පිටුපස පළුව. පිටුපස පළුවේ මම ඊළඟට උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල ඇවිල්ලා තියෙනවා 15 මාර දෙකට බෙදුවම 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට මෙන්න මේක මගේ center front එක. center front එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඊළඟට මම arm hole එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට arm hole එකේ මෙතන high point shoulder line එකේ ඉඳන් පහළට මම arm hole එක දෙකට බෙදුවාම 17 දෙකට බෙදීම 8 මාරට මම high point shoulder line එකේ ඉඳන් මේ ආකාරයට ලකුණු කර ගන්නවා. එතකොට මේක තමයි මගේ underarm line එක. ඊළඟට මම shoulder පළල ලකුණු කරගත්ත තැන ඉඳන්
අන්ඩර් ආම් ලයින් එක දක්වා මේ ආකාරයට කොටුව ඇඳ ගන්නවා. ඊළඟට මම ෂෝල්ඩර් එකේ ස්ලෝප් එකක් දෙන්න අවශ්‍යයි. අඟල් 1.5ක් මම මේ ආකාරයකට ෂෝල්ඩර් එක ස්ලෝප් කරනවා. ඊළඟට මට කර ලකුණු කර ගන්න අවශ්‍යයි. කර පළල මගේ. එතකොට කර පළල ගනිද්දී 14 4න් බෙදලා අඟල් භාගයක් අඩු කරාම 3ක් කියලා මම කර පළල ලකුණු කරනවා. කර පළල ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා අපි ෂෝල්ඩර් එක ඇඳ ගන්නවා. ඊළඟට කර ගැඹුර මම අඟලක් කියලා ලකුණු කර ගන්නවා. ඒ අනුව මේ ආකාරයට පිටුපස කර වටය ඇඳ ගන්නවා. ඊළඟට මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8.5ක් ඇවිල්ලා තිනවා. මම 8.5 ටේප් එකට මේ ආකාරයට අරගෙන මේ ඉර දිගේ මේ ආකාරයට හැඩය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ ආම් හෝල් ලයින් එක. ඊළඟට මට ප්‍රධාන රේඛා තුන ඇඳ ගන්න අවශ්‍යයි. පපුව රේඛාව, ඉර රේඛාව සහ උකුල රේඛාව. උරහිස සිට පපුවට උස තියෙනවා 11 මාරක්. high point shoulder to bust. උරහිස සිට ඉනට තියෙනවා 15 මාරක්. 11 මාරට පපුව රේඛාව ඇඳ ගන්නවා. 15 මාරට මම ඉන රේඛාව ඇඳ ගන්නවා. ඉනේ සිට අඟල් 8ක් පහළින් මම හිප් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඩාට් එක ඇඳ ගන්න අවශ්‍යයි. පපුව අතර පරතරය. කියන්නේ අපි ඩාට් අතර පරතරය කියන මෙෂර්මන්ට් එක අරන් තිනවා 7.5ක්. ඒක දෙකට බෙදුවාම 3යි 4න් 3ක්. මෙන්න මේ ආකාරයට ටේප් එකට අරගෙන මම 3යි 4න් 3 ලකුණු කර ගන්නවා. ඒක මම ඉන රේඛාවෙත් ලකුණු කර ගන්නවා. ඒ හරහා මම මේ මැද රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම මේක පිටුපස පළුව නිසා මම ඩාට් එක පපුව රේඛාවට වඩා අඟලක් ඉහළින් තමයි ලකුණු කරන්නේ. මෙන්න මේ ආකාරය. එතකොට ඩාට් එකේ පළල මම අඟලක් කියලා ගන්නවා. එතකොට මම ඉන රේඛාවේ මැද ලකුණු කරගත්ත ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් ඩාට් එකක් ඇඳ ගන්නවා. එතකොට මේ උඩ අඟලක් ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට මම ඩාට් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36 4න් බෙදුවම අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා. මම ඉන රේඛාවේ අඟල් 9 ලකුණු කරගන්න ඕනේ. මම මෙතන ඩාට් එකකට අඟලක් ලකුණු කරලා තියෙන නිසා මම ඩාට් විත් එකත් එකතු කරගන්නමින් 10ක් කියලා ලකුණු කරගන්නවා. මෙන්න මේ අන්ඩර් ආම් ලයින් එකේ ඉඳන් සයිඩ් සීම් එක ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට මට හිප් එක ඇඳ ගන්න අවශ්‍යයි. හිප් එක අපි මැනගෙන තියෙනවා 43ක් කියලා ඇවිල්ලා තියෙනවා හිප් සර්කම්ෆරන්ස් එක. ඒක 4න් බෙදුවම 10යි 4න් 3ක් ඇවිල්ලා තියෙනවා. මම හිප් ලයින් එකේ 10යි 4න් 3 ලකුණු කරනවා. ඉන ලකුණු කරගත්ත තැන ඉඳලා මම හිප් එක දක්වා කුඩා කර්ව් ෂේප් එකක් දීලා මම ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට ඉනේ සිට පහළට එල්ප රේඛාව මම හෙම් ලයින් එක දක්වා දික් කර ගන්නවා. ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා අඟලක. එතකොට මේ පිටුපස පළුවේ මගේ අඟලක ප්‍රමාණය මහ මෙහුවට පස්සේ වැඩි වෙන්න පුළුවන්. මේ ඩාට් ඉදිරිපස ඩාට් එක මහන ප්‍රමාණය අඟල ප්‍රමාණය මම ඒ නිසා පිටුපස ප්‍රමාණය අඩු කරලා මම මෙන්න මේ ආකාරයෙන් නැවත ආම් හෝල් ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේ ලයින් එක කපා හැරලා මෙන්න මේ කොටස කපා හැරලා මෙන්න මේ අලුත් ආම් හෝල් ලයින් එකට තමයි මම බ්ලොක් එක ඇඳගන්නේ. එතකොට මම මේ පිටුපස පළුව බේසික් එක හදාගෙන අවසానයි. ඊළඟට අපි ඉදිරිපස පළුව සාදා ගමු. ඉදිරිපස පළුව සාදා ගන්න විටත් අපි මුලින්ම කොටුව හදා ගන්න අවශ්‍යයි. එතකොට 42 4න් බෙදලා එන පපුව වටේ 10 මාර කියන මෙෂර්මන්ට් එක කොටුවේ පළල විදිහට මම ගන්නවා. මේ කොටුවේ උස හැටියට high point shoulder line එකේ ඉඳන් මම 45 පහළට මැනගෙන යනවා. ඊළඟට මට shoulder එක ලකුණු කර ගන්න අවශ්‍යයි. උරහිස පළල අපි අරගෙන තියෙනවා 15 මාරක්. 15 මාර දෙකට බෙදුවාම 7යි 4න් 3ක් මම උරහිස පළල ලකුණු කරනවා. ඒ වගේම අන්ඩර් ආම් ලයින් එක අපි ඇඳ ගන්න ඕන. ඒ කියන්නේ ආම් හෝල් එක දෙකට බෙදුවාම එන 8 මාර. ආම් හෝල් එක 17 දෙකට බෙදුවාම 8 මාරක් මම මෙන්න මේ high point shoulder line එකේ ඉඳන් 8 මාරක් මේ රේඛාව දිගේ පහළට මැන ගන්නවා. ඒ අනුව මේ රේඛාව සහ උරහිස පළල ලකුණු කරගත්ත රේඛාව අපි මේ ආකාරයට ඇඳ ගන්නවා. උරහිසේ පළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක අඟල් 1.5 ලකුණු කර ගන්න. ඒ වගේම කර පළල අඟල් 3ක් ලකුණු කර ගන්නවා. ඒ වගේම කර ගැඹුර මම 3.5 කියලා අරගෙන තියෙනවා. කර වටය
14යි කර වටය බෙදනවා 4න් 3මාරක් ඇවිල්ලා තියෙනවා. 3මාරට මම කර ගැඹුර ලකුණු කර ගන්නවා. ඒ අනුවම කර රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපේ මූලික කර අපේ බෙල්ලේ වටේ ගානටම තමයි මූලික කර ඇඳෙන්නේ. එතන ඉඳන් මම ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස ලකුණු කර ගන්නවා. ඊළඟට අන්ඩර් ආම් ලයින් එකේ සහ ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන අපි හරි මැද හොයා ගන්නවා. මේ ආකාරයට අපි ටේප් එක තියලා දෙකට නවල අපිට හරි මැද හොයා ගන්න පුළුවන්. එතන ඉඳලා අඟල් භාගයක් මම ඇතුළට මේ ආකාරයට ලකුණු කර ගන්නවා. ඒ ලකුණු කරගත්ත තැන හරහා යන ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. ඒ රේඛාව දිගේ මම ආම් හෝල් එක ඇඳ ගන්නවා. කීරි කටවටය 17යි දෙකට බෙදුවා මටහමාරක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක අරගෙන මේ රේඛාව දිගේ තියාගෙන යනවා. ওই ආකාරයට තියලා අnder arm line එක දිගේ මම මේ විදිහට කර්ව් ෂේප් එක අඳිනවා. එතකොට මගේ අටහමාර මෙතනින් තමයි නතර වෙන්නේ. මම එතනින් නතර කරලා කර්ව් එක ඇඳ ගන්නවා. ඊළඟට මට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල රේඛාව ඇඳ ගන්නවා. අපි පිටුපස ඇඳ වගේම හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් 11 මාරක් පපුවට සහ 15 මාරක් ඉනට අපි ලකුණු කර ගන්නවා. ඉනේ සිට හිප් එක දක්වා අඟල් 8ක් ලකුණු කර ගන්නවා. මේ 8 මම පොදු අගයක් විදිහට තමයි ගන්න. මේක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මම වේස්ට් එකට ඩාට් එකක් ඇඳ ගන්න අවශ්‍යයි. ඩාට් අතර පරතරය 7 මාරක් ආව දෙකට බෙදුවාම 3යි 4න් 3ට මම ඩාට් අතර පරතරය ඉන රේඛාවේ පපුව රේඛාවේ අපි දෙකේම ඒ මාගය ලකුණු කර ගන්නවා. ඒ අනුව මම මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. අපි මේ ඩාට් එක පහළට අඟල් 6ක් දිගට තමයි ඇඳගන්නේ. මෙන්න මේ ආකාරයට ඉදිරිපස සහ පිටුපස දෙකම අපි අඟල් 6කට තමයි ඩාට් එක ඇඳගෙන තියෙන්නේ. ඊළඟට මම අඟලක් පළ ඩාට් එකක් අඳිනවා. මේ මැද ඉර දෙපැත්තට අඟල් භාගය බැගින් ලකුණු කරගෙන අඟලේ ඩාට් එකක් අපි ඇඳ ගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුවේ මම බස් පොයින්ට් එකටම ඩාට් එක අඳින්නේ නැහැ. එතන ඉඳන් අඟලක් පහක් කරලා තමයි මෙතනින් මම ඩාට් එක අඳින්න පටන් ගන්න. ඒ වගේම ඉන ලකුණු කර ගන්න අවශ්‍යයි. ඉන වටය 36 4 බෙදුම අඟල් 9 මම ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. අඟල් 9ට අඟලත් එකතු කරගන්නමින් අඟල් 10ක් මම ලකුණු කර ගන්නවා. අඟලක් එකතු කරගත්තේ අපි මේ ඩාට් එකේ පළල ප්‍රමාණය. ඒ අනුව අන්ඩර් ආම් ලයින් එකේ ඉඳන් ඉන දක්වා සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. සයිඩ් සීම් එකේ මම අඟලක ඩාට් එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට ඒ ඉර දිගේ අඟලක් මම පපුව රේඛාව මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් තියාගෙන තමයි අඳින්නේ. ඒ වගේම බස් පොයින්ට් එකේ ඉඳන් අඟල් 1මාරක් ඈත් කරමින් තමයි ඩාට් එක මම ඇඳගන්නේ. මේ ආකාරයට ඇඳගෙන ඩාට් එකේ උඩ රේඛාවට මම ආම් හෝල් එක ඇඳලා නතර කරපු තැන ඉඳන් මේ ආකාරයට රේඛාවක්. එතකොට මෙන්න මේ කුඩා කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. මේ කොටස මම තිබුණොත් ආම් හෝල් එක අතර ලූස් එකක් හිටින්න පුළුවන් නිසා මම ඒ කොටස අතහැරලා දානවා. එතකොට ඔයාලට පේනවා මම මෙතන දැන් ඩාට් එක අපි මහද්දී අපේ සයිඩ් සීම් එක පිටුපසට වඩා අඟලක් කෙටි වෙනවා. අන්න ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම ඔයාලට මෙන්න මේ ආකාරයට පිටුපස පළුවේ අඟලක් කපලා ඉවත් කළේ. ඊළඟට මම හිප් ලයින් එකේ මගේ උකුල වටය ලකුණු කරගන්න අවශ්‍යයි. උකුල වටය ඇවිල්ලා තියෙනවා 43ක්. 4න් බෙදුවාම 10යි 4න් 3ට මම උකුල වටය ඇඳ ගන්නවා. ඉනේ සිට පහළට මම සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. උකුල දක්වා ඇඳගත්තු රේඛාව මම පහළ මගේ හෙම් ලයින් එක දක්වා දික් කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම දැන් ඉදිරිපස මූලික පතරම කොටස ඇඳගෙන අවසන්. අපි ඕනම පැටර්න් එකට යන්න කලින් අපි මේ බේසික් බ්ලොක් එක අපි මුලින්ම සාදාගත යුතු වෙනවා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලින් තමයි අපි ඉදිරියට පැටර්න් එක සඳහා යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට අපේ පැටර්න් එක සඳහා යමු. අපි දැන් ගවුම සඳහා මූලික පතරම සාදාගෙන අවසానයි. අපි බලමු දැන් මේ ජම් සෝට් එක කොහොමද මේ ගවුමේ මූලික පතරම තුලින් සාදාගන්නේ කොහොමද කියලා. එතකොට මම මේ ඉදිරිපස පළුව මුලින්ම ගත්තා. එතකොට ඉදිරිපස පළුවේ අපි ගවුම උස ගත්තේ 45ක් උසට. එතකොට මේ ජම් සූට් එක මගේ කකුල දක්වා පහළට තමයි උස අරගෙන තියෙන්නේ. මේ ජම් සූට් එකේ හයිට් එක මම 53ක් කියලා තමයි
අරගෙන තියෙන්නේ. එතකොට මම මේකේ 46 ඉඳන් 53 දක්වා පහළට දික් කරගන්නවා. ඊළඟට මේකේ නෙක් එක අපේ කර ළඟටම තමයි මේකේ කර කපලා තියෙන්නේ. ඒ වගේම ආම් හෝල් එක මම වැඩිපුර කපලා තියෙනවා. ඉදිරිපස ඩාට්ස් දෙක තියෙනවා. ෆ්‍රන්ට් එකේ ඩාට්ස් දෙකක් තියෙනවා. අපි ඒ කොටස මෙන්න මේ ඉදිරිපස පළුවේ උඩ කොටසට සාදාගත යුතු වෙනවා. මම මුලින්ම කරන්නේ පේස්ට් එකෙන් මම මේක වෙන් කරලා කපලා ඉවත් කර ගන්නවා කොටස් දෙකකට වෙන් වෙන විදිහට. එතකොට මේ ඉදිරිපස පළුවේ වේස්ට් එක මට චුට්ටක් උස වැඩි වගේ කියලා දැනෙන නිසා අඟලක ප්‍රමාණයක් පහළට දික් කර ගන්නවා. මේ අලුතින් ඇඳගත්ත වේස්ට් ලයින් එක දිගේ මම කපලා වෙන් කර ගන්නවා. ඉදිරිපස්ස කරමම මගේ බේසික් නෙක් ලයින් එකටම මම ගන්නවා. මම මෙතන ෂෝල්ඩර් එකේ ප්‍රමාණය අඩු කර ගන්නවා. එතකොට මම ෂෝල්ඩර් එක මගේ බෙල්ල ළඟ ඉඳන්ම යන විදිහට ඉතුරු කරලා මම මේ ෂෝල්ඩර් කෙළවර ඉඳලා ඇතුල් පැත්තට අඟල් දෙකක් ලකුණු කරනවා. අඟල් දෙකක ප්‍රමාණයක්. මම එතන ඉඳලා මෙන්න මේ මගේ ආම් හෝල් එකටම මම මේක හැඩ කරලා ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට කරේ හැඩය ඇඳ ගන්නවා. මම මේක දැන් තනි රබ් බවට පත් කර ගන්නවා. මම මේ හයිලයිට් කරලා තියෙන්නේ අලුතින් ඇඳගත්තු මගේ ආම් හෝල් කට් එක. එතකොට මම මෙන්න මේ කොටස මගේ බ්ලොක් එකකින් කපලා ඉවත් කරගන්නවා. එතකොට ඔයාලා සමහර වෙලාවට ඔයාලා මේක අත්දැකීමෙන් දන්නවා ඇති. නොදන්න අය වෙනුවෙන් මම කියන්නේ මේක අපි ආම් හෝල් එක මහනකොට අපි මේක ඇදෙන්නේ නැති විදිහට තමයි මහන්න ඕන. මොකද මේ ගොඩක් බයස් ගතියක් මෙතන තියෙනවා. එතකොට මේ කොටස ඇදෙන්න පුළුවන්. අපිට මේක මේ වළක්ව ගන්න අපිට පුළුවන් මෙන්න මේ විදිහට මගේ බස් පොයින්ට් එක දක්වා මට ඉරක් ඇඳලා ඒ රේඛාව මත කුඩා ඩාට් එකක් හඳ ගන්න පුළුවන්. ওই විදිහට මම රේඛාව ඇඳලා එතන ඉඳලා අඟල් 1.5ක් ඉහළට ලකුණු කරලා අඟල් 3 කාලක වගේ ප්‍රමාණයේ ඩාට් එකක්. ඒ කියන්නේ 8න් 3ක් එක පැත්තට හිටින විදිහට අනෙක් පැත්තට 8න් 3ක් හිටින විදිහට කුඩා ඩාට් එකක් අඳිනවා. මේක කරන්න අවශ්‍යමම නැහැ. නමුත් මේක කිරීම තුළින් අපිට මෙතන ලූස් එකක් එන්නේ නැතිව ලස්සනට ඇඟ මත හිටිනවා මේ විදිහට කරාම. ඒ කියන්නේ ගොඩක් අයට මේක මහනකොට ඇදීමකට ලක් වෙන නිසා තමයි මම මේ ඩාට් එක දාන්න කියලා කියන්නේ. ඔය විදිහට මම ඩාට් එකක් ඇඳගත්තා. ඊළඟට මම මේ කොටස මගේ බ්ලොක් එකෙන් කපලා ඉවත් කර ගන්නවා. දැන් ඔයාලා මේ ස්කෙච් එකේ දිහා බැලුවහම මගේ මෙතන ආම් හෝල් එකේ ඩාට් එකක් මම මහලා නැහැනේ. මම මේ ඩාට් එක ඉවත් කරගන්න අවශ්‍යයි. ඒ වගේම මම මේ ඩාට්ස් දෙක නම් මේ ස්කෙච් එකට අනුව මහලා තියෙන්නේ. එතකොට මම මේ ඩාට් එක ඉවත් කරගන්න මේක මම නවලා සංගවා ගන්නවා. එතකොට ඒක කරනකොට ඔයාලා දන්නවා මේ විදිහට මම මෙහෙම කරොත් මෙතන මේ වගේ රැල්ලක් ඇති වෙන්න පුළුවන්. ඒ විදිහට තිබුණොත් මේක වැරදි. එතකොට මම මේ රැල්ල මගේ මෙතනට මම යවා ගන්නවා. මම මේ ඩාට් එකේ උඩ ඉර දිගේ බස් පොයින්ට් එක දක්වා කපා ගන්නවා. මට දැන් පුළුවන් මේ ඩාට් එක ඉතාමත් පහසුවෙන් නවලා සංගවා ගන්න. මේ විදිහට ගෙවිලා යන විදිහට තමයි මේ ඩාට් එක අලව ගන්නෙ. අපේ මෙතනින් අපේ බස්ට් එක ළඟ අපේ ප්‍රමාණය, ඒ කියන්නේ අපේ මෙෂර්මන්ට් එකට අඩුවීමක් වෙන්න බෑ. අපි මෙතන විතරයි අඩු කරලා තියෙන්නේ. ඒ නිසා මේ වගේ ගෙවෙන ආකාරයට තමයි අපි මේ ඩාට් එක ෆෝල්ඩ් කරගන්නේ. එතකොට ඔයාලට පේනවා මෙතන මම ඩාට් එක ඇලුවම මෙතනින් ප්‍රමාණයක් වැඩි වෙලා තියෙනවා. එතකොට මම සයිඩ් ඩාට් එකට මේ කොටස මගේ සයිඩ් ඩාට් එකේ හැටියට ඇඩ් කර ගන්නවා. මම මෙතන ඇතුලෙන් කොලයක් අලව ගන්නවා. දැන් ඔයාලට පේනවා මම මේ පැහැයෙන්ම තමයි කොලේ අලවගෙන තියෙන්නේ. මම මේ දුරේ ඒ කියන්නේ මේ ඩාට් එක දැන් වැඩි වෙලා තියෙන දුරේ 1.3 කාලක් තියෙනවා. 1.3 කාල හරියට මැදින් බෙදුවාම මෙතන තමයි මගේ සලකුණ තියෙන්නේ. මම එතනට මේ මැද ඉර දික් කර ගන්නවා. අඟල් 1.5 බස් පොයින්ට් එකේ ඉඳන් ඒ ලකුණු කරගත්ත ඉර දිගේ මාක් එක දාගෙන මම මේ කොනට මේ ඩාට් එක ඇඳ ගන්නවා. මෙතනින් මේ කෙළවරට මෙතන ඉඳන් මේ කෙළවරට දික් කර ගන්න. වැඩි කොටස් කපලා ඉවත් කර ගන්න. දැන් ඔයාලට පේනවා මෙතන අඟල් 1.5ක් ලකුණු කරගත්තා. ඒ මැද ඉර දිගේ දෙපැත්තට ලකුණු කරගෙන තියෙනවා. එතකොට ඉදිරිපස පළුවේ අපිට සාදා ගන්න තියෙන්නේ මේ කොටස් ටික විතරයි. දැන් ඔයාලට තියෙනවා මේ ඉදිරිපස මම කපාගත්තු සාය කොටස. එතකොට මම මෙතන හිප් ලෙවල් එකේ ඉඳන් මේ පැත්තට අඟල් 8ක වගේ පළල ප්‍රමාණයට කොටසක් මගේ පහළ හෙම් එක දක්වා අලව ගන්නවා.
දැන් ඔයාලට පේනවා සාය කොටසට මම ඉද කොටසක් අලවගෙන තියෙනවා. ට්‍රවුසර් එකේ ප්‍රධාන බ්ලොක් එක හදනකොට මම මුලින්ම ඉදිරිපස පළුව තමයි හැදුවේ. ඔයාලා දැන් ඒක වීඩියෝ එක බලලා තව දැනුම ලබා ගන්න මම මේ ජම්ප් සූට් එකට මේ මගේ ගවුමේ පතරම තුලින්ම හදා ගන්න විදිය තමයි ඔයාලට පහසුවෙන්ම කියලා දෙන්නේ. එතකොට ඔයාලා දන්නවා මම කලිසම හදන විට ඉන සිට හිප් එක දක්වා අඟල් 8 උසට තමයි අරගත්තේ කියලා. මේ විදියට. මොකද මම දැන් මෙතනින් අඟලක් පහත් කරන නිසා මට 8ක ප්‍රමාණය නේ 7ක කියලා තමයි තියෙන්නේ. එතකොට මම මේ හිප් එකේ ඉඳන් ඔයාලා දන්නවා ඊළඟට මම අඳින්න ඕන මගේ ක්‍රොච් ලයින් එක. ක්‍රොච් ලයින් එක කියන්නේ කරුව දක්වා තියෙන උස. එතකොට ක්‍රොච් ලයින් එක මම හිප් එකේ ඉඳන් අඟල් 2ක් පහලින් තමයි අපි රේඛාව ඇඳගත්තේ. එතකොට ඔයාලට මම කිව්වා මේ පෑන්ට් එකේ ඉදිරි මැද, ඒ කියන්නේ සෙන්ටර් ෆ්‍රන්ට් එක තමයි මේ තියෙන්නේ. එහෙම ස්කර්ට් එකේ බැලුවොත් ඉදිරි මැද තමයි මේ මම කළු පාටින් ඇඳලා තියෙන්නේ. එතකොට මම එතන ඉඳලා එතනට දක්වා මේ ක්‍රොච් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මේ ක්‍රොච් ලයින් එක මම ඔයාලට කිව්වා එළියට දික් කර ගන්නවා කියලා අපේ කරුවේ ක්‍රොච් ෆෝක් එක කියන ප්‍රමාණය ඇඳ ගන්නවා කියලා. අපි ඒක හොයන ක්‍රමයක් ඔයාලට කිව්වා. මේ බලන්න උකුල වටේ මට 43ක් තියෙනවා. 43 4ෙන් බෙදුවාම 10යි 4ෙන් 3ක් තමයි තියෙන්නේ. මම කිව්වා මෙන්න මේ 10යි 4ෙන් 3 නැවතත් මම 4ට බෙදා ගන්නවා කියලා. එතකොට ඔයාලට මතකයි 2යි 3 කාලට ආසන්න අගයක් තමයි ආවේ. මම ඒක 2.5 කියලා ලකුණු කරගත්තා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලත් මම මේ ක්‍රොච් ලයින් එක එළියට දික් කර ගන්නවා 2.5 ප්‍රමාණය. එතකොට මේ 2.5 ප්‍රමාණය මම බේසික් මගේ ට්‍රවුසර් එකේ වැඩි කරන ප්‍රමාණය. එතකොට මෙන්න මේ ජම්ප් සූට් එකක් තුල අපි ටයිට් එකට මේ අපේ කරුව අතර ප්‍රමාණය ගන්නෙ නැහැ. ඒ කියන්නේ කරුව අස්සටම ගිහිල්ලා වගේ හිර වෙන්නම මේ ජම්ප් සූට් එකක් අපි කරන්නේ නැහැ. මේක ස්කර්ට් එකක් ඇඳ වගේ තමයි මේ ජම්ප් සූට් එක ඇඳහම තියෙන්නේ. එතකොට අපි මේක අපේ මේ කකුල දෙකට බෙදිලා වෙන් වෙන තැන හිරට තියන්නේ නැහැ. කුඩා ලූස් එකක් තියන්න අවශ්‍යයි. තියන්න නැතුව ඔයාලට කරන්නත් පුළුවන්. නමුත් මේකේ අපේ පෙනුම තමයි ස්කර්ට් එකක් විදිහට තමයි මේ ජම්ප් සූට් එක තියෙන්නේ. එතකොට මම මේ 2.5 කියන්නේ මගේ බේසික් ක්‍රොච් ෆෝක් එකේ මම ගන්න ප්‍රමාණය. එතකොට මේ 2.5ට මම මේ ස්කර්ට් එක කැපුවොත් මගේ කරුව අස්ස හිරටම තමයි තියෙන්නේ. එතකොට අපිට මේ ප්‍රමාණය ඉදිරියට තවත් ප්‍රමාණයකින් වැඩි කරගත්තොත් අපේ කරුවාස හිර වෙන්නේ නැතුව ලූස් එකට ගන්න පුළුවන්. එතකොට මම කරන්නේ මෙතන 2.5 ලකුණු කරගත්ත තැන ඉඳලා තවත් අඟල් 4ක් එළියට දික් කර ගන්නවා. ඒ ප්‍රමාණය මම දික් කරන්නේ දැන් ඔයාලට කිව්වා මගේ මෙතන කරුව අතර ලූස් එකක් තියෙන්න අවශ්‍ය නිසා. අපි බේසික් ට්‍රවුසර් එක තුල මෙන්න මේ හිප් ලයින් එකේ ඉඳන් මේ 2.5ක් ලකුණු කරගත්ත තැනට අපි මේ විදිහට ක්‍රොච් ෆෝක් කර්ව් එක, ඒ කියන්නේ ඉදිරි නැග්මේ කර්ව් ලයින් එක අපි ඇඳගත්තා. ඔයාලට මතක ඇති. එතකොට මම මෙතන ඉඳලා මේ විදිහට කර්ව් එක ඇඳලා මේක මගේ නී ලෙවල් එක දක්වා යා කරගත්තු එක තමයි අපි බේසික් එක තුල කරේ. එතකොට දැන් මම මෙතන 4ක් දික් කරලා තියෙනවා. දැන් මම 4 දක්වා ඉඳලා මෙතන 4ක් ලකුණු කරගත්ත තැන ඉඳන් නැවතත් අඟල් 3.5 ප්‍රමාණයක් පහළට ලකුණු කරනවා. මේ හෙම් ලයින් එක මම මගේ මේ පැත්තට මම දික් කර ගන්නවා. ඔය ආකාරයට දික් කරගෙන මෙන්න මේ රේඛාවට අංශක 90ක කෝණයක් හැදෙන විදිහට, ඒ කියන්නේ මේ රේඛාවට ලම්බක වෙන විදිහට මෙතන අඟල් 4ක් මම එළියට දික් කරපු තැන ඉඳලා පහළට රේඛාවක් ඇඳගෙන යනවා. දැන් එතකොට මෙතන 2.5යි මෙතන 4යි ඔක්කොම බලන 6.5. පැහැදිලි නේද? ඒ 6.5 මගේ මේ ඉදිරි මැද ඉඳලා 6.5 දිගටම මම මේ ආකාරයට ලකුණු කරගෙන මේ රේඛාව පහළට දික් කර ගන්නවා. මම හිතන්නේ දැන් ඔයාලට ඒ ටික පැහැදිලි වෙන්නේ නැති. මෙතන තමයි මගේ සාමාන්‍ය මම කලිසමක් අඳිනව නම් ගන්න ප්‍රමාණය. ඒ කියන්නේ මගේ කරුවේ හරිම ගන්න. ඒ කියන්නේ මම බේසික් ට්‍රවුසර් එක අඳින ප්‍රමාණය. නමුත් මම ජම්ප් සූට් එකේදී කරන්නේ මේ 2.5ට වඩා 4ක් වැඩිපුර දික් කර ගන්නවා. එතකොට ඒ වගේම ක්‍රොච් ලයින් එකේ ඉඳන් මම අඟල් 3.5ක් මම තවත් පහළට දික් කර ගන්නවා. පේනව නේද? ඊළඟට මම
මෙන්න මේ hip line එකේ ඉඳන් අඟල් 3.5ක් පහළට ලකුණු කරගත්ත දැන දක්වා crotch fork එක ඇඳ ගන්නවා. මම හිතන්නේ වට ඒක පැහැදිලි. එතකොට මෙන්න මේ කොටස මගේ බ්ලොක් එකෙන් කපලා ඉවත් වෙනවා. ඒ වගේම දැන් මේ රේඛාව මම පහළ අංශ 90ක කෝණයක් හැදෙන විදියට hem line එකේ ලකුණු කරගෙන තියෙනවා. අපේ side seam එක උකුල පළලට අපි ගත්තු ප්‍රමාණය පහළ දක්වා දික් කරගෙන තියෙනවා. ඔයාලට මේක කැමති නම් මේ පැත්තෙන් හැඩයක් දෙන්නත් පුළුවන් වැඩි කරලා මම මෙන්න මේ හැඩයටම මේ box හැඩයටම අද පෑන්ට් එකේ ජම්ප් සූට් එකේ කකුලේ හැඩය ගන්නවා. එතකොට දැන් මම මේ හදාගත්තේ ඉදිරිපස පළුව. එතකොට මම මේ එතන ඩාර්ට් එක මසා ගන්නවා. අපි මේක දැන් කපලා වෙන් කරගමු. පිටුපස පළුව තුලත් මම ඉදිරිපස කරගත්ත ආකාරයටම ඉනෙන් වෙන් කර ගන්නවා. ඉදිරිපස මම අඟලක් දික් කරලා ගත්තා. ඒ වගේම පිටුපස පළුවෙනුත් මම අඟලක් දික් කරලා වේස්ට් එක ඇඳ ගන්නවා. පිටුපස කර ගැඹුර මම කුඩා ප්‍රමාණයක් වැඩි කර ගන්නවා. අඟල් භාගයක් දික් කරගෙන පිටුපස කර වටය ඇඳ ගන්නවා. මේ කොටස මම කපලා ඉවත් කරනවා. එතකොට මෙතන ෂෝල්ඩර් එකේ ඉඳන් අඟල් දෙකක් මම ඇතුළට ලකුණු කරලා මේ ලයින් එකටම මම සම්බන්ධ කර ගන්නවා. එතකොට මම මේ කොටස කපලා ඉවත් කරනවා. මම මේක ඩාර්ට් එකක් දෙන්න අවශ්‍ය නැහැ. පිටුපස පළුවේ අපේ කොහොමත් මේ හරියේ මසල් එක වැඩි. එතකොට අපිට ඒ වැඩි වුණා කියලා ඇදුණා කියලා ලොකු ගැටලුවක් ඇතිවන්නේ නැහැ. ඒ වගේම තමයි තව කුඩා දෙයක් කරගන්න අවශ්‍යයි. මෙතන අපේ වේස්ට් එකේ ඉඳන් මම ඇතුළට අඟල් භාගයක් ලකුණු කරනවා. මොකද මේක මගේ පිටුපසට හොඳින් හේතු වෙලා තියෙන තමයි මම මේ වැඩේ කරන්නේ. අඟල් භාගයක් ලකුණු කරලා මගේ පිටුපස මැද ඉඳලා මම මේ හරියට කුඩා හැඩයක් දෙනවා. ඇතුළට මගේ මෙතනින් මේ කොටස මම කපලා ඉවත් කරනවා. මම මේ highlight කරගත්ත lines දිගේ මේක කපලා වෙන් කර ගන්න. මේ තියෙන දැන් මගේ පිටුපස පළුව. එතකොට පිටුපස පළුව මම hip එක ළඟ ඉඳලා මේකටත් මම අඟල් 8ක 10ක වගේ ප්‍රමාණයේ පල්ල කොලයක් අලව ගන්නවා. ඔයාලට පේනවා දැන් මම මේ කොළ කොටසක් අලවගෙන තියෙනවා. මම මේක මත මගේ ඉදිරිපස සාදාගත්තු බ්ලොක් එක මේ ආකාරයට තියාගෙන මේ විදිහට තියාගෙන මම මේක වටේ ට්‍රේස් කරලා ඇඳ ගන්නවා. පහළ hem එකත් මම මෙහාට දික් කරගත්තා. මෙතන එතකොට අංශ 90ක කෝණයක් තමයි හැදිලා තියෙන්නේ. දැන් මම ඔයාලට මතකයි පිටුපස අඟල් භාගයක් ඇතුළට ලකුණු කරා. ඒ වගේම මේ කලිසම තුලත් මම ඔයාලට මගේ බේසික් ට්‍රවුසර් එකේ බ්ලොක් එක බැලුවා නම් තේරෙනවා මම මෙතන ස්ට්‍රේට් ඇන්ගල් එකක් කියලා යම්කිසි කොටසක් දුන්නා. එතකොට මම මේකේ ඒ ලොකුවට ඒ ස්ට්‍රේට් ඇන්ගල් එක ගන්න නැහැ. මම මෙතනින් මේ අඩු කරපු අඟල් භාගය මෙතනින් ලකුණු කරනවා. ඒ විදිහට ලකුණු කරලා ඔයාලට මම කිව්වා ඉදිරිපස කරුව. ඒ කියන්නේ මගේ ෆ්‍රන්ට් රයිස් එකත් එක්ක බලද්දි මේ ට්‍රවුසර් එකක් මම මේ විදිහට ඇඳුවොත් ෆ්‍රන්ට් රයිස් එකට වඩා මගේ බෑක් රයිස් එක ප්‍රමාණයෙන් වැඩි කියලා. ඕනම කෙනෙකුගේ. එතකොට දැන් මම මේ ඇඳලා තියෙන්නේ ෆ්‍රන්ට් රයිස් එකේ ප්‍රමාණය. එතකොට මම ඔයාලට කිව්වා වැඩිහිටි කෙනෙකුගේ ෆ්‍රන්ට් රයිස් එකට වඩා බෑක් රයිස් එක අඟල් 2ක් හෝ 2.5ක වගේ ප්‍රමාණයක් වැඩි වෙනවා කියලා. එතකොට මම මෙතන crotch fork එකේ ඉඳන් මගේ crotch point එක මම දික් කර ගන්නවා තවත් අඟල් 2ක්. දෙකක් දික් කරලා මෙතන hip එකේ ඉඳන් අඟල් 1.5ක් ලකුණු කරනවා. අඟල් 1.5ක් ඉහළට ලකුණු කරනවා. මම මේ 1.5 ගාව ඉඳන් මේ අඟල් භාගය ලකුණු කරගත්ත තැනට රේඛාව දික් කර ගන්න. ওই විදිහට රේඛාව ඇඳලා මම මෙතන ඉඳලා මම අඟල් 2ක් මෙතනට වැඩි කරපු තැන දක්වා මගේ මේකේ බෑක් රයිස් එක මම ඇඳ ගන්නවා. එතකොට මම highlight කරලා පෙන්නන්නම් ඔයාලට. එතකොට back rise එක හැටියට මම මෙන්න මේ line එක තමයි ගන්න. මේක එකම line එකකින් යන විදිහට තමයි අපි හැඩය ඇඳගන්නේ. මෙතනින් අඟල් භාගයක් අඩු වෙනවා වගේම මම ඔයාලට කිව්වා මෙතනින් කොටසක් ඉහළට එසවෙන්න ඕන කියලා. ඒ වගේම අපේ side seam එකනොත් මේ අඟල් භාගය අපි මෙතනින් වැඩි කර යුතු වෙනවා. මම මෙතනින් පොඩා කොටසක් අලව ගන්නවා. ඉනේ ඉඳලා මම අඟල් භාගයක් ඉහළට ඔසවනවා. එතන අපේ ඉන අඟල් 9ක් තමයි ආවේ. ඩාට් එකත් එක්ක අඟල් 10ක් ආවා. අපි අඟල් 10 මේකේ ලකුණු කරනවා. මෙන්න මේ රේඛාවේ හමු වෙන තැන දක්වා.
මෙතන ඉඳලා තමයි මම අඟල් 10 තියන්නේ. මෙතනින් තියලා මේ රේඛාවේ හමුවන තෙක් මෙතනට මම මෙන්න මේ එළියට තමයි මගේ අඟල් 10 ආවේ. හිප් එක දක්වා හැඩ කර ඇඳ ගන්නවා. මේක මම මේ ආකාරයට ඇදට ඇඳ ගන්නවා. එතකොට මගේ බ්ලොක් එකෙන් මෙන්න මේ කොටස කපලා ඉවත් වෙනවා. මේ වගේ උඩට වගේ එසවිච්ච විදිහට තමයි තියෙන්නේ. මේක මාසද්දි කෙලින් වෙනවා. මේ හොඳින් මම පැහැදිලි කරලා තියෙනවා. මගේ ට්‍රවුසර් එක හදන දැනුම ලබා ගන්න අවශ්‍යයි අපි හැම දෙයක්ම කරද්දී. ඒ නිසා ට්‍රවුසර් එක පිළිබඳ ඔයාලා ට්‍රවුසර් මැහුවේ නැතත් ට්‍රවුසර් එකේ බේසික් එක ගැන අවබෝධය ගන්න අවශ්‍යයි. එතකොට මෙතන අඟල් දෙකක් තමයි මම ලකුණු කරේ. මම මේක පහළ මගේ hem line එක දක්වා දික් කරලා ඇඳ ගන්නවා. දැන් මේක මම කපලා ඉවත් කර ගන්නවා. ඔයාලට කියලා දුන්න වගේම ඉදිරිපස්ස සහ පිටුපස්සේ ඉන්සීම් එක, ඒ කියන්නේ ඇතුලේ කකුලේ මෙන්න මේ සීම් එක දිගේ අපි චෙක් කරලා බලනවා දෙක එක සමානව තියෙනවද කියලා. මම කිව්වා hem එකෙන් කපන්නේ නැහැ කියලා. අපිට මෙතන ඉන්සීම් දෙක චෙක් කරගත්තාම අඟල් කාලක වගේ 8න් 3ක වගේ ප්‍රමාණයක් වැඩි වෙලා තියෙනවා. ඒ කොටස මම කපලා ඉවත් කරනවා පිටුපස්ස බ්ලොක් එක තුලින්. ඒ වගේම තමයි මෙතන පිටුපස්ස තුල මම අඟල් භාගයක් මෙතනින් අඩු කරා. එතකොට මගේ වේස්ට් එකේ මෙෂර්මන්ට් එක අඩු වෙනවා. මම මෙතනින් එළියට අඟල් භාගයක් ලකුණු කරලා කොළ තීරුවක් අලව ගන්නවා. අඟල් භාගයක් එළියට ලකුණු කරලා මේ කොටස මේ විදිහට හැඩ කරලා ඇඳ ගන්න. දැන් ඉදිරිපස සහ පිටුපස සියලුම බ්ලොක් කොටස් ටික හදලා අවසానයි. මම හිතනවා ඔයාලට මේ පෑන්ට් එකක් දැන් හොඳින්ම පැහැදිලි වුණා. ඉතින් පහසුවෙන් හදා ගන්න විදිය තමයි මම කියලා දුන්නේ. ඉතින් අපි දැන් මේක බලමු කොහොමද රෙද්දේ කපලා මහගන්නේ කියලා. මෙන්න මේ ජම්ප් සූට් එක කපා ගන්න මම යාර 2යි කාලක ප්‍රමාණයක් තමයි අරගෙන තියෙන්නේ. එතකොට මේක ක්‍රේප් මැටීරියල් එකක් තමයි මම අරගෙන තියෙන්නේ. අපිට මේක ලිනන් මැටීරියල් එකකට උනත් යන්න පුළුවන්. එතකොට මේ ෆැබ්‍රික් එක 60 පළලෙන් තමයි තියෙන්නේ. එතකොට මම ඔයාලට මේක කපා ගන්න විදිය අපි යාර 2යි කාලකින් කොහොමද මේ අපේ මේ ජම්ප් සූට් එක කපා ගන්න කියලා මම ඔයාලට පැහැදිලි කරලා දෙන්න කොලයක් කපනවාගෙන ආවා. අපි හිතමු දැන් මෙන්න මේක තමයි 60 පළල මැටීරියල් එක. එතකොට මෙතන 60 පළල තියෙනවා. මේක සම්පූර්ණ දිග හැරියාම 120ක් පළලට තමයි තියෙන්නේ. ඒකේ මම මෙන්න මේ කොටස නවා ගන්නවා මගේ ඉදිරිපස පිටුපස ප්‍රමාණය පළලට මේ කොටස මම නවා ගන්නවා. නවාගෙන කොටස් දෙකක් කැපෙන විදිහට මම මෙතන මේක මම ෆ්‍රන්ට් කියනවා මේක බැක් කියලා දා ගන්නවා. එතකොට ෆ්‍රන්ට් එක මම මේ අතට තියනවා. මෙතන තමයි මගේ ඉන්න තියෙන්නේ. මේ තියෙන මගේ ක්‍රොච් කර්ව් එක. එතකොට මේ පහළ ලෙග් එක. එතකොට මේ විදිහට මම තියාගෙන අනිත් කොටස බැක් එක මම තියා ගන්නවා ඉන මේ පැත්තට හිටින විදිහට අනිත් කොටස මේ පැත්තට. එතකොට මට කොටස් දෙකක් කැපෙනවා. ඔයාලට පේනවා දැන් මෙතන තනි පොට කොටසක් ඉතිරි වෙනවා. එතකොට මට මෙන්න මෙතන මේ මෙතනින් කපා ගන්න පුළුවන් ඉදිරිපස පිටුපස කොටසේ සෙන්ටර් බැක් එක අපිට සේම් එකක් තියෙන විදිහට. ඒ කියන්නේ මූට්ටුවක් තියෙන විදිහට එක කොටසක් මෙතනින් අනිත් කොටස මෙතනින් කොටස් දෙක කපා ගන්න පුළුවන්. එතකොට ඉදිරිපස මැද කොටස මට පුළුවන් මෙන්න මේ මෙතන ඉතුරු වෙන මේ කර්ව් එක කොටසේ මෙතන අපිට යම්කිසි පළලක් තියෙනවා. එතකොට මට මේක මෙන්න මේ කොටස නැම්මට තියලා මේ විදිහට කොටස් දෙක තනි පළුවකට මෙතන කොටසින් කපා ගන්න පුළුවන්. ඔයාලට පැහැදිලි නේද? එතකොට මේ කොටස කපලා ඉවත් වෙච්චාම මේ ඇතුලේ කොටසෙන් මට සම්පූර්ණ ඉදිරිපස කොටස කපා ගන්න පුළුවන් මෝට්ටුවක් නැතුව. ඔයාලට මේකට ස්ලීව් එකක් දානවා නම් ඔන්න මෙතන කොටස ඉතුරු වෙනවා ස්ලීව් එකක් කපා ගන්න. ඒ වගේම මෙතන කොටසත් මගේ ස්ලීව් එකට ඉතුරු වෙනවා. අන්න ඒ විදිහට අපි රෙදි පිරිමැහෙන විදිහට තමයි මේක කපා ගන්න ඕන. මොකද ඔයාලා මේකේ ලෙග් එක ගොඩක් පළල වැඩි. එතකොට ඔයාලට මේ රෙදි අහක යන්න පුළුවන්. ඒ නිසා තමයි මම ඔයාලට මේක පැහැදිලි කරේ. අනිත් එක තමයි මට මේක සම්පූර්ණ කොටස ඔයාලට මේ වීඩියෝ එකට ගන්න අමාරු නිසා තමයි මම මේ කොලේගෙන් පැහැදිලි කරේ. බලමු අපි දැන් මේක කපා ගන්නේ කොහොමද කියලා. පිටුපස පළුවේ ගන්නට තමයි මම මේක නවාගෙන තියෙන්නේ. පිටුපස පළුව ගන්නට කොටස් දෙකක් කැපෙන විදිහට මේ ආකාරයට නවාගෙන මම බ්ලොක් එක අනිත් පැත්තට හරවලා තියා ගන්නවා. ඒකට ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි මම කපා ගත්තේ. අපේ සයිඩ් සීම් එකට අඟල් භාගය, ඒ වගේම මේ ක්‍රොච් කර්ව් එක වටේ අඟල් භාගය, ඒ වගේම පාටියට අඟල් භාගය, සයිඩ් සීම් එකට අඟල් භාගය, ඒ වගේම ඉනට අඟල් භාගයක්, ක්‍රොච් කර්ව් එක වටේ අඟල් භාගයක් සහ අපි පහළ වාටියට අඟලක මෙහුම් වාසියක් තියා ගන්න. ඉන්සීම් එකට අඟල් භාගයක් මෙහුම් වාසිය තමයි තියාගෙන තියෙන්නේ. මේ ආකාරයට මම ඉදිරිපස පළුවත් කපා ගන්නවා. ඒ වගේම තමයි මෙතන මගේ ඩාට් එක තියෙන තැන අපි ඩාට් එකේ පොයින්ට් එක තියෙන තැන මේ විදිහට පින් එකක් ඇතුල් කර ගන්නවා. මම බ්ලොක් එක ඉවත් කරගනිමින් කන පිට පැත්තේ ඩාට් එක ලකුණු කර ගන්නවා.
ඩාට් එක මුදුන මම කට් මාක් එකක් ලකුණු කරගෙන මැද කොටසෙන් මට මෙතන නැම්මට තියලා ඉදිරිපස පළුව කපා ගන්න පුළුවන්. පොඩ කොටස් දෙකක් එකට හිටින විදියට මම නමල තියමයි මේ විදියට අරගෙන තියෙන්නේ. ඉදිරිපස පළුව මේ ආකාරයට මම කපා ගන්නවා. මේ ඩාට් පොයින්ට් මම මේ වගේ පින් එකක් ඇතුල් කර ගන්නවා පොයින්ට් එක කෙලවරින්. ලොක් එක ඉවත් කරගෙන මේ පින්ස් මම මාක් කරලා තිනවා. එතනින් මම මාක් එක දාගන්න. මෙතන පහළ ඩාට් එකත් අපි මේ ආකාරයට ලකුණු කර ගන්නවා. අපි මේ ඩාට් එකේ හරි මැද ඉර දිගේ අපි කට් මාක් එකක් දාගමු. මෙතනත් මැදම ලකුණු කරගෙන මාක් එකක් දාගමු. මේ විදිහට අපි කට් මාක් එකක් දාගන්න. අපි පිටුපස මැදට අපි දිගට සිප එකක් අල්ලනවා. එතකොට සිප එක ඇලීම සඳහා අඟල් භාගයක සීම් allowance, ඉනට අඟල් භාගයක්, සයිඩ් සීම් එකට අඟල් භාගයක්, ආම් හෝල් එක වටේට අඟල් භාගයක්, ෂෝල්ඩර්, නෙක් ලයින් ඔය හැම තැනටම අඟල් භාගය බැගින් තියාගෙන මේක කපා ගන්නවා. ඩාට් එකේ පහළ කෙළවරෙන් අපි කට් මාක් එකක් දා ගන්නවා. ඒ වගේම ඩාට් එකේ මුදුන අපි පින් එකක් ඇතුල් කරගෙන ඩාට් එක ලකුණු කරනවා. මුලින්ම මම ඉදිරිපස පළුවේ ඩාට්ස් ටික මසා ගන්නවා. පිටුපස පළුවේත් මම ඩාට්ස් මසා ගන්නවා. පිටුපස උරහිස් දෙක මත ඉදිරිපස කොටසේ උරහිස් දෙක තියලා ෂෝල්ඩර් ඇටච් කර ගන්නවා. මේ ආකාරයට අපි උරහිස් ඇටච් කර ගන්නවා. එතකොට මේ දෙක මම ඕලොක් කර ගන්නවා. පිටුපස සිපර් එක අල්ලලා අවසන් වෙලා තමයි මම පිටු කරවටේ පටිය අල්ලගෙන යන්නේ. මම උරහිස් ෂෝල්ඩර් උරහිස් ඕලොක් කරගෙන අවසන් වෙලා ආම් හෝල් එක වටේට මෙන්න මේ ආකාරයට බයස් පටි කපාගෙන මම අත වටේට තියාගෙන මහගෙන එනවා. වැඩි කොටස කපලා එකත් කරගන්නවා. ආම් හෝල් කර්ව් එක වටේ දුරින් කට් මාක් කීපයක් දා ගන්නවා. මේ පැත්ත හර වෙලා අටින් එකකට අවුට්ලයින් එකක් මහගෙන යනවා. මේ විදිහට ඇතුළට නමා ගනිමින් නැවතත් මේක ඇතුළට මේ ආකාරයට නමා ගනිමින් හීනියට මහගෙන යනවා. මේ ආකාරයට නීට් එකට මසා ගත යුතු වෙනවා. අපි අනිත් පැත්තත් මේ විදිහටම මසා ගමු. ඊළඟට මම පිටුපස පළුව කොටස් දෙක ගන්නවා පහළ කලිසම කොටස. ඒකේ මගේ මේ පිටුපස සෙන්ටර් බෑක් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ක්‍රොච් කර්ව් එක මේ විදිහට තියෙන්නේ. මම ඒක ඕලොක් කරලා තමයි අරගෙන තියෙන්නේ. එතකොට මම මේකේ ඇඟ කොටසේ උඩ ඉඳන් මේ ඉන ඉඳන් තවත් අඟල් දෙකක් විතර පහතට සිප එකක් අල්ලනවා. මම අඟල් දෙකක් විතර වගේ ඉඩ තියලා එතන ඉඳන් මේ ක්‍රොච් කර්ව් එක වටේ මහගෙන එනවා. අඟල් 16ක් දිග ඉන්විසිබල් සිපර් එකක් තමයි මම මේකට අල්ලන්න ගත්තේ. එතකොට මගේ ඉනේ ඉඳන් අඟල් දෙකක් විතර වගේ පහළට විතරයි මගේ මේ කොටස පහළට තියෙන්නේ. ඔයාලා මේක 18ක් වගේ දිගට ගන්නවා නම් ඔයාලට ඒ ප්‍රමාණය මැනලා එතන ඉඳන් මහගෙන එන්න පුළුවන්. එතකොට මේක මුට්ටු කරගත්තාම මේ ආකාරයට තමයි කොටස් දෙක තියෙන්නේ. මෙතන තියෙන්නේ මගේ සිපර් එක අල්ලන්න මම ඉතුරු කරගත්ත කොටස. මම ඊළඟට මේකේ ඩාට්ස් ටිකක් මසා ගන්නවා. ඩාට් පොයින්ට් එක මම ලකුණු කරගත්තා. එතනට දක්වා කට් මාක් එක දිගේ මේ විදිහට නවාගෙන අඟල් භාගයට මහගෙන යනවා. ඊළඟට මේ සාය කොටස මතට මගේ පිටුපස කොටස තියාගෙන මම ඇටච් කර ගන්නවා. මේ විදිහට එක පැත්තක කොටසක් මෙහෙම තියෙනවා. එතකොට උඩ ඩාට් එක සහ අපේ කලිසමේ ඩාට් එක එක මත එක හිටින විදිහට තමයි මම මේක ඇටච් කරගෙන යන්නේ. අඟල් භාගයට මසාගෙන යනවා. මේ කොටසට අනෙක් එක කොටස තියාගෙන මසාගෙන යනවා. මේ ආකාරයට වන් සයිඩ් පුට් එකක් මම මාරු කරගෙන මෙන්න මේ ඉන්විසිබල් සිපර් එක පිටුපස පැත්තට අල්ල ගන්නවා. ඉන්විසිබල් සිපර් එකේ මේ විදිහට මම පූලර් එකෙන් ඇදලා මේක දිගහැර ගන්නවා. සිපර් එකේ හොඳ පැති දෙක තමයි මේ තියෙන්නේ. මේ කොටස මම මේ පැත්තට හරවනවා. මේ කොටස මේ පැත්තට හරවනවා. මේ හරවලා මම මෙන්න මේ කොටස මත පිටුපස්සේ මගේ වම් පැත්ත මගේ කර ඉහළින්ම මම තියාගෙන අඟල් භාගයක් තමයි මම සොයින් allowance එක තියාගෙන තියෙන්නේ. ඒ අයින දිගේ මම පින් එකක් ගහ ගන්නවා. මේ කොටස මම මේ පැත්තට තමයි හොඳ පැති එන්නේ. මම මේක අනිත් පැත්තට හරවනවා මේ ආකාරයට. හරවලා මෙතන කර ඉහළින් තියා ගන්නවා. මේ විදිහට පින්ස් ගහගෙන මම මේ සිපර් එකේ තියෙන මේ චේන් එක මේ අතට මෙහෙම පෙරලාගෙන මේ අයින දිගෙම මසාගෙන එනවා.
ඊළඟට මම මේ සිපර් එක නැවතත් වසා ගන්න. මෙතන ඉන ළඟින් මේ ඉන ළඟින් ඉන මූට්ටු කරගත්තු ඉරි දෙක එක ලයින් එකකට හිටින විදිහට තියාගෙන මම පින් එක ගසා ගන්න. ගසාගෙන මම ඒ අනුව ඉතුරු පැත්ත අල්ලගෙන යනවා. පහළ සිට උඩට මසාගෙන යනවා. මොකද මේ පැත්තෙන් තමයි මගේ පුට් එක තියෙන්නේ. එතකොට මට මේ පූලර් එක තියෙන නිසා මේ පැත්තට අනිත් පැත්තට මහගෙන එන්න අමාරුයි. මේ චේන් එක තියෙන්නේ මේ පැත්තට නිසා. ඒ නිසා මම පහළ ඉඳන් මහගෙන එනවා. ඊළඟට අපි දැන් සිපර් එක වහලා බලමු. දැන් ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි සිපර් එක ඇල්ලුවාම තියෙන්නේ. එතකොට මෙතන අපේ ඉන එකට තියෙන්න ඕන මේ කොටස දැන් මම මේ පැත්ත හරවලා මෙතන සිපර් එක අල්ලලා මහලා නතර කරපු තැන ඉඳලා මම මේ මහගෙන ආපු ලයින් එකටම මේ ටික මසාගෙන එනවා. ඊළඟට මම මේ කරවටේට බයස් පටියක් වටේට අල්ලලා මහගෙන එනවා. පිටුපස මැද ඉඳලා සිපර් එකේ උඩ කොටස ළඟ ඉඳලා තමයි මම මේක අල්ලගෙන එන්නේ. අඟල් භාගයක් වගේ ප්‍රමාණයක් එළියට තියලා වටේට මහගෙන එනවා. කරවටේට කට් මාක් කිහිපයක් දාගෙන යනවා. අටෙන් එකට අවුට්ලයින් එකක් මහගෙන යනවා. මේ කොටස ඇතුළට නාවමින් නැවත සම්පූර්ණයෙන්ම ඇතුළට නාවන විදිහට එළියට පයිපින් එකක් හිටින්නේ නැති විදිහට තමයි මම මේ කරවටේට මහගෙන යන්නේ. කරවටිය මැසූ පසු එතකොට මෙන්න මේ ආකාරයට තමයි අපිට දිස්සෙන්නේ. පස මේ විදිහට තියෙනවා. ඊළඟට මම ඉදිරිපස මගේ කලිසම කොටස ගන්නවා. මෙතන ඉනේ සිට ක්‍රොච් කර්ව් එක වටේ මේ කොටස් දෙක එක මත එක තියාගෙන මම මහගෙන එනවා. මේ කොටස මම ඔලොක් කරලා ගන්නවා. ඉදිරිපස ඩාට්ස් දෙකක් මසා ගන්නවා. කට් මාක් දාලා තියෙනවා. මෙතනින් මම මාකරකුත් දාලා තියෙනවා. එතනට මම මේ විදිහට නවාගෙන අඟල් භාගයට මසාගෙන යනවා. ඉදිරිපස කලිසම කොටස මතට ඉදිරිපස ඇඟ කොටස තියාගෙන මසා ගන්නවා. ඩාට්ස් දෙක එක කෙලින් තියෙන විදිහට තියාගෙන තමයි මම මේ කොටස් දෙක මුට්ටු කරන්නේ. මේ කොටස් දෙකකට මුට්ටු කරලා දැන් අපි මේක ඔලොක් කර ගන්නවා. ඊළඟට මම සයිඩ් සීම් දෙක ඇටච් කරගෙන යනවා. සයිඩ් සීම් මසාගෙන අවසන් වෙලා මම මේකේ මගේ මෙතන තමයි ක්‍රොච් පොයින්ට් එක තියෙන්නේ. ක්‍රොච් පොයින්ට් එකේ ඉඳලා ඉන්සීම් එක මසාගෙන යනවා. ඇතුළ පැත්ත, ඒ කියන්නේ කකුලේ ඇතුළ පැත්තට එන සීම් එක දිගේ මසාගෙන යනවා. ක්‍රොච් පොයින්ට් එකේදී මම මේ කොටස් දෙක මේ විදිහට තියෙනවා. මේ කොටස මේ පැත්තට, මේ කොටස මේ පැත්තට හිටින විදිහට මම පින් එකක් ගහ ගන්නවා. ඊළඟට මම මේ කොටස් දෙක එකට චෙක් කරගෙන ගියාම මගේ හෙම් ලයින් එකේදී කොටස් දෙකම එක ගානට එන්න අවශ්‍යයි. මම එතන ඉඳලා අඟල් භාගයට මහගෙන එනවා. ඊළඟට මම සයිඩ් සීම් එක සහ ඉන්සීම් එක ඔලොක් කර ගන්නවා. ඊළඟට මම වාටිය මසා ගන්නවා. අඟලක තමයි මම වාටියට තියුවේ. මම මුලින්ම අඟල් භාගයක් නමනවා. නැවතත් අඟල් භාගයක් නමලා වාටිය මසාගෙන යනවා. ස්කෙච් එකේ මම පෙන්නවා බෙල්ට් එකක් දාගෙන තියෙනවා මම ඉන්නට. මම මෙන්න මේ වගේ අඟල් 5ක කොටසක් කපා ගන්නවා පළල. ඊළඟට මම මේක මේ විදිහට කන පිට පැත්තට තියාගෙන මම මේ කොටසයි මම අඟල් භාගය බැගින් දෙපැත්තට නවාගෙන මේ අයින දෙක ඉස්සෙල්ලා වහනවා. අනෙක් කෙලවරත් මම ඒ විදිහටම මසා ගන්නවා. පරිමැදින් දෙකට නවාගෙන හොඳ පිටවල් කොටස් දෙක මෙහෙම නමාගෙන අඟල් භාගයට මසා ගන්නවා. මේ ආකාරයට මම දැන් අනිත් පැත්තට හරව ගන්නවා. හරවගෙන ඇතුළට නැවිලා තියෙන අඟල් භාගය එම විදිහටම නමාගෙන මම අයින දිගේ මහගෙන යනවා. මට තනි පටියක් කපා ගන්න බැරි වුණ නිසා මම කීප තැනකින් මෝට්ටුවක් දාගෙන තමයි මේ පටිය මසාගෙන තියෙන්නේ. මේක අපේ මල් වගේ රෙද්දක් නිසා අපිට මෝට්ටුවක් හොඳට කැපිලා පේන්නේ නැහැ. ප්ලේන් කරල් රෙද්දකින් මහනවා නම් අපි මෝට්ටු දානකොට ගොඩක් සැලකිලිමත් වෙන්න අවශ්‍යයි.
පටිය පාස් කරලා යවන්න මම අඟල් දෙකක් පල්ලට මේ වගේ ලූප් එකක් හදාගන්න පටියක් කපා ගත්තා. මේ විදිහට දෙපැත්තට අඟල් භාගෙන් නමාගෙන නැවතත් මේක හරි මැදින් නමලා මේ අයින දිගේ දෙපැත්තෙන් මහගෙන යනවා. මේ විදිහට ලූප්ස් එකක් මසා ගන්නවා. මෙතන ලූප් එකකින් මම මේ විදිහට බෙල්ට් එක පාස් කරලා යවනවා. දැන් සියලුම කොටස් මහල අවසానයි. අපි බලමු මේක ඇඳාම කොහොමද තියෙන්නේ කියලා. මම හිතනවා ඔයාලා සියලු දෙනාටම හොඳින් අවබෝධ වෙන්න ඇති මෙන්න මේ ජම්ප් සූට් එක නිවැරදිව කරගන්න ආකාරය. ඉතින් ලස්සනයි නේද? මම හිතනවා ඔයාලා සියලු දෙනාම try කරා කියලා මෙන්න මේ ජම්ප් සූට් එක නිවැරදිව කරගන්න. ඔයාලත් මේක try කරන්න. ඇත්තටම හරිම ලස්සන ඇඳුම. එකක් වැහුවට පස්සේ හිතේ තව එකක් වහ ගන්න ඕනේ කියලා. ඇත්තටම ඉතින් බ්ලොක් එකක් හදා ගැනීමෙන් අපිට මේ වාසියත් ලැබෙනවනේ. අයමත් බ්ලොක් එක හදා ඉන්න අවශ්‍ය නැහැ. එකම බ්ලොක් එක තියලා අපිට පුළුවන් මේකේ කිහිපයක්ම මහ ගන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඔයාලා මහන්න දක්ෂ අය නම් ඔයාලගේ යාළුවන්ටත් මේක මහලා දෙන්නත් පුළුවන්. ඉතින් ලස්සන ඩ්‍රෙස් එකක් ඉතින් ඔයා යාළුවන්ටත් පේන්න මේක ඇඳගෙන යන්න. එතකොට යාළුවන්ට තාස හිතේ මේ වගේ ජම්ප් සූට් එකක් කරගන්න. ඒ වගේම තමයි ඉතින් අදත් බොහෝ දෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඇති කියලා මම හිතනවා. ඒ සියලු දෙනාටම මම කියනවා ඔයාලා try කරන්න මෙන්න මේ ඇඳුම කරගන්න. ඒ වගේම තමයි පෙර වීඩියෝස් බලන්න. ඒවෙන් ඔයාලා දැනුම ලබා ගන්න. ඒ වගේම ඔයාගේ යහළුවන් අතර මෙන්න මේ දැනුම එයාලා අතරටත් බෙදා ගන්න. ඔයාලට පුළුවන් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක හරහා දෙන වීඩියෝස් එයාලා අතර share කරන්න. ඉතින් මේ වගේ වටිනා දැනුම අරගෙන ඊළඟ lesson එකේ නැවත හමු වනතුරු අදට මම නවතිනවා. වල සියලු දෙනාටම සුබ දවසක්.